අයිබෝන් අද සාදරයෙන් පිළිගන්නවා ෆන් ඉන් ගෙත් YouTube channel එකට මේ වීඩියෝ එක බලලා ඔයාලා හැමෝම ඉතින් අද කතා කරන්නේ කොහොමද Audacity වලින් ඔයාගේ තියෙන sound recording එක නැත්නම් ඔයාගේ තියෙන audio clip එක super එකට හදාගන්න කියලා. කියන්නේ ඔයාලා තියෙන අඩු quality එකක් තියෙන mic එකක් නම් Audacity වලින් ඒක කොහොමද professional level එකකට හොඳ audio එකක් හදාගන්න කියලා අද බලමු මේ වීඩියෝ එකෙන්. ඔයාගේ channel එකට අලුත් කෙනෙක් නම් තවත් මේ වගේ අධ්‍යාපන තාක්ෂණික videos tips and tricks videos ඉස්සරහට බලන්න අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියාගන්න. ඒ විතරක් නෙමෙයි අනිවාර්යයෙන්ම ඔයගේ channel එකේ unboxing සහ reviews උත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් වැඩි කතා ඕන නැහැ. දැන් යමු අද වීඩියෝ එකට. ඉතින් මම දැන් මගේ screen recorder එකම ඇවිල්ලා තියෙනවා. ඉතින් දැන් මම මගේ Audacity software එක විතර open කරන් තියෙනවා. ඉතින් ඔයාලා හදිස්සියවත් Audacity නැත්තම් ඔයාලට පුළුවන් පහ description එකේ තියෙන link එකෙන් මේක download කරගෙන ඊට පස්සේ මේක install කරගන්න. ඉතින් සාමාන්‍යයෙන් app එකක් install කරනවා වගේම download කරලා install කරන්න තමයි තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම Windows 11 version එක නැත්නම් ඔයාගේ තියෙන 10 version එකට ගැලපෙන විදිහට ඒක download කරගන්න. ඉතින් ඊට පස්සේ අපි දැන් මොකද දෙනෙක් ගාව දැන්ටමත් Audacity තියෙන හින්දා මම වැඩි කියලා දෙන්නේ නැහැ. උගක් ලේසි වැඩක්. ඉතින් ඊට පස්සේ අපිට කරන්නේ දැන් මේ වගේ අපිට බලා ගන්න පුළුවන්. මම මෙතෙන්ට දැන් පොඩි sample track එකක් දාගෙන තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ඉතින් ඊට පස්සේ අපි දැන් බලමු කොහොමද මේකේ settings ටික හදාගන්න කියලා. ඉතින් ඔයාලට එකක් record කරගන්න ඕන නම් ඔයාලට මෙතන record කරගන්න පුළුවන් මේ විදිහට. ඉතින් ඊට පස්සේ ඔයාලට open කරගන්නත් පුළුවන් ඕන දෙයක් මෙතනින්. ඊපස්සේ export කරගන්න import කරගන්න වගේම දේවලුත් මෙතනින් කරගන්න පුළුවන්. මේ basics න දේවල් මේකට දන්නේ නැති කෙනෙක් මේක බැලුවොත්. ඉතින් ඊට පස්සේ අපිට ගන්න තියෙන මුලින්ම මේ විදිහට අපේ මෙන්න මේ audio ටික කට් කරගන්න මේක select කරගන්න ඕනේ මේ විදිහට. ඉතින් අපිට මේ විදිහට මේක select කරගන්න පුළුවන් අවශ්‍ය විදිහට. ඉතින් අපිට මේ විදිහට මේ ගානට හදාගන්න තමයි. ඉතින් මේ විදිහට මම මේක ටිකක් වැඩි කරගන්නවා size එක. ඉතින් ඊට පස්සේ අපිට යන්න තියෙන මෙන්න මේ effect එකට ගිහිල්ලා වඩ ගන්න තියෙන්නේ මෙන්න මෙතන amplify කියලා මුලින්ම එකක් තියෙනවා. ඉතින් මෙන්න මේක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ amplify අගය ටිකක් අඩු කරන්න හරි වැඩි කරන්න හරි මේක අඩු කරලා වැඩි කරලා බලන්න ඔයාලට හරියන ගාන මොකක්ද කියලා වගේ වැඩේට හරියන ගාන. ඉතින් සාමාන්‍යයෙන් මම මේක අඩු කරන එක තමයි කරන්නේ. ඉතින් මම මෙන්න මේ වගේ එකක තියන්නම්. ඊට පස්සේ ඔයාලට ඕනම් බලන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපිට දාන්න තියෙන effect එක තමයි මෙන්න මේ noise reduction එක. මේක දාන්න හේතුව තමයි මේ අපේ විශේෂයෙන්ම මම දැන් කතා කරන්න පටන් ගන්න මෙන්න මේ හරියනේ. එතකොට මෙන්න මේ හරියට වෙනකන් තියෙන noise ටික අපිට මේ විදිහට මේක select කරගන්න පුළුවන්. විදිහට select කරගෙන අපිට පුළුවන් මෙන්න මේ effect එකට ගිහින් noise reduction එක දාගන්න. මුලින්ම ඔයාට ඕන නම් ඔයාගේ මුළු මේකටම දාගන්නත් පුළුවන්. හැබැයි ඊට අමතරව ඔයාට පුළුවන් මේ විදිහට මෙන්න මේ කැලට විතරක් දාගන්න. ඉතින් මේ වගේ මුලින්ම මේ noise තියෙන ටික අපි select කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට ගන්න තියෙන්නේ මෙතන මම අර කලින් කිව්වා වගේ noise reduction එකට ගිහිල්ලා මේකේ settings ටික ඕන sensitivity එක noise reduction එක වගේ දේවල් ටික හදලා ඊට පස්සේ ඔයාලට මේක සාමාන්‍යයෙන් මේ bands ටික වැඩි කරගන්න මේ ගානට වගේ ඊට පස්සේ මෙතන noise එක reduce කියලා දාලා okay කරගන්න. ඉතින් දැන් ඔයා බැලුවොත් ඒක iPhone අන්ත සාම ප්‍රශ්නයක් නැහැ. කිසිම noise එකක් නැහැ. ඉතින් මම දාපු settings වැඩි පොඩ්ඩක් high settings ටිකක් මෙතන දැම්මේ. ඉතින් ඔයාලට ඒක අඩු කරලා දාගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ දැන් මම යනවා back එකට. මම ඊට පස්සේ කියන්නම් කොහොමද අපේ මේ කටට ඒ කියන්නේ අපේ කටහඬ තියෙන ටික කොහොමද ඒකට effects ටික දාගන්නේ කියලා. ඉතින් මම effect එකට යනවා. ඊට පස්සේ මම යනවා මෙන්න මේ compressor කියලා තියෙන තැනට. ඉතින් මෙන්න මේක උඩ click කරන්න. ඉතින් මේක උඩ click කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ වගේ settings ටිකක් තියෙනවා. ඉතින් මෙතන මේ threshold එක ටිකක් වැඩි කරගන්න මෙන්න මේ ගානට වගේ මේ threshold එක මේ විදිහට වැඩි කරන්න මෙන්න මේ threshold එක මේ විදිහට වැඩි කරාට පස්සේ අපි noise flow එකට යන noise flow එකට ගිහිල්ලා මෙන්න මේ වගේ මෙතන settings ටික හදාගමු. ඉතින් ඊට පස්සේ අපිට තියෙන attack time එක මේක හුඟක් මම අඩු කරගන්නවා. ඉතින් ඊළඟට තව මේ වගේ මේ ටික වැඩි කරගන්නවා මෙන්න මේ threshold එක වගේම threshold එක වගේම ඊට පස්සේ ratio එකක් ටිකක් වැඩි කරගන්නවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට මේ settings ටික තියාගන්න. ඉතින් ඔයාලගේ වැඩේට අවශ්‍ය විදිහට ඔයගොල්ලෝ settings ටික හදාගන්න. ඉතින් ඊට පස්සේ අපි බලමු play කරලා. iPhone අන්ත සාදරයෙන් පිළිගන්නවා fun in get YouTube channel එකට මේ වීඩියෝ බලන ඔයාලා හැමෝම. ඉතින් ඔයාලට තේරෙන්නේ දැන් කලින්ට වඩා ලොකු වෙනසක් අපේ මේ වීඩියෝ audio එකේ. ඉතින් ඊට පස්සේ effect එකට යනවා. effect panel එකට ගිහිල්ලා ඔයාලා බලා ගන්න පුළුවන් වෙනවා මෙතන loudness normalization කියලා. ඉතින් මෙන්න මෙතනින් අපිට පුළුවන් මේකේ තියෙන loudness එක හදාගන්න කොයි වගේද කියලා. ඉතින් දැන් අපි මේ settings දැම්මට පස්සේ ඔයාගෙත් මේ වගේ සමහරවිට මේක loud වෙන්න පුළුවන්. ඒකෙන් හින්දා ඔයාලට මෙතන අවශ්‍ය විදිහට මේ ටික හදාගෙන ඉතින් ඊට පස්සේ මෙතන තියෙන අගේනුත් ඔයාලට ඕන විදිහට හදාගෙන මේක okay කරගන්න පුළුවන්. එතකොට එන්නේ හුඟක් අපිට අහන්න පුළුවන් ලස්සන කටහඬක්. ඊට පස්සේ effect එකට ගියොත්
මට තව බලා ගන්න පුළුවන් ඉන්නේ මෙතනින් හදා ගන්න තියෙන දේවල් වලින් ඔයාලා මේ රිවර්බ් එක ඕන නම් දා ගන්න පුළුවන් ඊට පස්සේ මෙතන graphic key කිව් එක ඉතින් ඊළඟට මෙතන තව back එකට ගියොත් තව මේ වගේ දේවල් තියෙනවා ඉතින් ඔයාලට මේවට ඕන නම් ටෙස්ට් කරලා බලන්න පුළුවන් අපිට basically මේ ටික තමයි අපේ හඳ හොඳට හදා ගන්න පුළුවන් වෙන පාවිච්චි ගන්න පුළුවන් ඉතින් තව හුඟක් වැදගත් ඉෆෙක්ට් එකක් තියෙනවා ඒක තමයි මෙන්න මේ විදිහට පොඩි වෙනවා කමක් නැහැ මෙන්න මෙතන උඩම තිබ්බ අර amplify කියන එක ඉතින් අපි ආයෙ පාරක් ඒක දාගමු ඉතින් මම ටිකක් උඩට යන්න effects panel එකේ ඉතින් මෙතනදී මම ටිකක් මේක වැඩි කරගන්න amplify එක ඊට පස්සේ okay කරගන්නවා ඉතින් දැන් බලමු iPhone අද සාන්දරට ගන්නවා fun and Geth YouTube channel එකට මේ වීඩියෝ බලන්න ඔයාලා හැමෝම ඉතින් අද සාන්දරට මේ තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ අපේ ඔඩියෝ එක ඉතින් ඔයාලට තාත් මේක වැඩි කියලා හිතනොත් ආයෙ මේක දැම්මට පස්සේ ඔයාලට පුළුවන් මෙතන normalize කියන එකෙන් මේක normal කරගන්න ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා ඉතින් මෙන්න මේ විදිහට තමයි Audacity එකකින් ඔයාගේ voice over එකක් සුපිරියට හදාගන්නේ මම හිතනවා අද වීඩියෝ එක හුඟක් වැදගත් වෙන්නද කියලා ඉතින් මේක Adobe ළඟ තියෙන audition වීඩියෝ එකකුත් ඕන නම් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාලා කියන්න මම Adobe audition එකකට වීඩියෝ එකක් අරන් ඉන්න ඉතින් ඔයගොල්ලන්ට හුඟක් free පාවිච්චි කරන්න පුළුවන් වගේම Audacity සාමාන්‍ය ලේසි හින්දා තමයි Audacity වලින් මේක මුලින්ම කියලා දුන්නේ ඉතින් මගේ channel එකට අලුත් කෙනෙක් නම් තවත් මේ වගේ videos ඉස්සරහට බලන්න අනිවාර්යයෙන්ම subscribe කරලා එකතු වෙන්න අපි තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු ඔයාලට සුබ දවසක්